අයිබෝවන් සුබදසක් කාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ස්ටුඩියෝ එකේ channel එකේ තවත් අලුත් වීඩියෝ එකක්. අද අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ ඔයාලා කම්පියුටර් එකක් පාවිච්චි කරනවා නම් නැත්නම් ලැප්ටොප් එකක් පාවිච්චි කරනවා නම් ඔයාලට ගොඩක් වැදගත් දෙයක් තමයි ඔයාලා දන්නවා. ඔයා මේවා පාවිච්චි කරනවා ඔයාලට සමහරවිට ලොකු ෆයිල් ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. එහෙනම් ඔයාලට අපි උදාහරණයක් විදිහට ගත්තොත් ගේම් එක ෆයිල් එකක් නැත්නම් ඔයා හිතමු Word නැත්නම් Microsoft package එකක් ඒ වගේ ලොකු ෆයිල්ස් මූවි එකක් වගේ ලොකු ෆයිල් ඩවුන්ලෝඩ් කරන්න වෙනවා. කියන්නේ සයිස් එක වැඩි GB 2ක 3ක වගේ ෆයිල් ඩවුන්ලෝඩ් කරනවා. එතකොට ඔයාලට එන ප්‍රශ්නයක් තමයි මේක ඩවුන්ලෝඩ් වෙන්නේ සාමාන්‍ය අපිට සැලකිය යුතු වෙලාවක් කියලා ලංකාවේ තියෙන ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකත් එක්ක. මෙහෙම සැලකිය යුතු වෙලාවක් යද්දි හදිසියෙවත් පවර් කට් එකක් වුණොත් එහෙම මේක ඔයාගේ මැෂින් එක ඕෆ් වෙනවා. ලැප්ටොප් එක පාවිච්චි කරන කෙනෙක්ට නම් මේක ලොකුවට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හදිසියෙවත් කම්පියුටර් පාවිච්චි කරන එකට UPS එකක් තිබ්බ නැත්නම් පවර් කට් එකක් වෙච්ච ගමන් මැෂින් එක ඕෆ් වෙනවා. ඕෆ් වෙච්ච ගමන්ම ඔයාගේ ඩවුන්ලෝඩ් කරලා තිබ්බ එක ක්ලෝස් වෙලා යනවා. කියන්නේ 98ක් වෙලා තිබ්බනම් තව 2යි නම් වෙන්න තිබ්බේ. GB 4ක විතර ගන්න ඩවුන්ලෝඩ් වෙලා තිබ්බනම් එහෙම ක්ලෝස් වෙච්ච එක ඔයාගේ data ටිකත් අපරාදේ. ආයෙ මුලින් දැන් ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරනවා. අන්න ඒ වගේ එහෙම ප්‍රශ්න වලට විසඳුමක් විදිහට තමයි ඔයාලා දන්නවා මේ ලෝකේ මේ වෙද්දිත් හදලා තියෙනවා ඩවුන්ලෝඩ් ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් කියලා. මේ විදිහට ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් කියවම ඔයාලට මතක් වෙලා ඇති IDM කියන software එක. IDM කියන්නේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් එකම තමයි. මැනේජර් කියන එක තමයි ෂෝට් කරලා IDM කියලා software එකක් තියෙනවා. අන්න ඒ software එක තමයි ගොඩක් දෙනෙක්ට ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් කියවම මතක් වෙන්නේ. මේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් software එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ ඩවුන්ලෝඩ් කටයුතු මැනේජ් කරගන්න. ඒ කියන්නේ ඔයාට පුළුවන් ඔයාට ඒක ඩවුන්ලෝඩ් කරන්න ඕන වෙලාව ෂෙඩියුල් කරන්න. ඒ වගේම ඩවුන්ලෝඩ් වෙවි තියෙද්දි වෙලා තියෙද්දි පවර් කට් එකක් වුණොත් ඒක ස්ටොප් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ආය ඇවිල්ලා අපෝසලම් මේක අපිට ඒ නතර වෙච්ච තැන ඉඳන් ආයෙ ඩවුන්ලෝඩ් වෙන්න හදන්න පුළුවන්. ඒ වගේ පොඩි පොඩි ඔයාලට ගොඩක් වාසිදායක දේවල් තියෙනවා. ඒත් මේකේ තියෙන ප්‍රශ්නයක් තමයි මේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් කියන software එක ෆ්‍රී නෙමෙයි. අපිට දවස් 30ක ෆ්‍රී ට්‍රයල් එකක් දෙනවා. ඊට පස්සේ රුපියල් 1900ක් වගේ දීලා අවුරුද්දකට මේක බයි කරන්න ඕන. ඊට පස්සේ අවුරුද්ද දිනකට පස්සේ ආයෙත් ඒක බයි කරන්න ඕන. අන්න ඒ විදිහට ඔයාලට දවසින් දවස ඒ අවුරුද්දෙන් අවුරුද්ද ඒකට සල්ලි ගෙවන්නවා. එහෙම නැතුව මට හම්බුණා ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන් ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර්. ඒ කියන්නේ මේකේ නම තමයි ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර්. අද අපි බලමු මේ software එක ඔයාගේ කම්පියුටර් ඉන්ස්ටෝල් කරලා setup කරගන්නේ කොහොමද? ඒ වගේ මේකේ වැඩ කටයුතු කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි අපි දැන් අපේ වීඩියෝ එකේ ඉන්නේ. දැන් ඔයාලට මගේ කම්පියුටර් එකේ ස්ක්‍රීන් එක පේනවා ඇති. මෙතනදී ඔයාගේ කම්පියුටර් එකෙන් නැත්නම් ලැප්ටොප් එකෙන් ඔයාගේ තියෙන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕන. දැන් මම මේ වෙද්දි මගේ කම්පියුටර් එකේ වෙබ් බ්‍රවුසර් එක සුපුරුදු විදිහට ඕපන් කරගෙන ඉන්නේ. මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකේ සර්ච් කරගන්න සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියලා. ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියලා සර්ච් කරගන්න. මෙන්න මේ විදිහට ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියලා සර්ච් කරගත්ත පස්සේ උඩින් එනවා මෙන්න මේ වගේ සර්ච් රිසල්ට් එක. මෙතනදී උඩින් එනවා ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියලා www.freedownloadmanager.org කියලා. ඒ වගේම යටින් එනවා මම මුලින් කිව්ව IDM නැත්නම් ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් ගේ වෙබ්සයිට් එක. ඔයාලා මෙතනින් යන්න ඕන මෙන්න මේ ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියන වෙබ්සයිට් එකට. මම මෙන්න මේ විදිහට මේක ඕපන් කර ගන්නවා. ඒ වගේම මම මේකේ ලින්ක් එක බලලා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔයාලට ගන්න දාලා තියෙනවා. ඔයාලට එතනින් ලේසියෙන් එන්න පුළුවන්. දැන් මම මේ විදිහට වෙබ්සයිට් එක ඕපන් කරගත්තා. වෙබ්සයිට් එක ඕපන් කරගත්තට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. බොහොම සරල තේරුම් ගන්න පහසු ඉන්ටර්ෆේස් එකක් අපිට බලා ගන්න යූසර් ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියලා උඩින්ම තියෙනවා. ඒ වගේම මෙතනින් ලැන්ග්වේජ් එක තෝරන්න තියෙනවා. ඉංග්‍රීසි කියලා කරලා තියෙනවා. ඒ වගේම මෙතන ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් මෙතන පොඩි විස්තරයක් තියෙනවා. ඒ වගේම අපිට ලොකුවට කොළ පාටින් ඩවුන්ලෝඩ් බටන් එක තියෙනවා. අපි දැන් වැඩි මේ වෙබ්සයිට් එක ගැන වැඩි විස්තර කතා නොකර අපි ටග් ගාලාම මේක ඩවුන්ලෝඩ් කරගමු. මෙන්න මේ ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරපු ගමන්ම මෙන්න මේ විදිහට මේකේ සෙටප් එක ඩවුන්ලෝඩ් වෙනවා. මේ අර මම මුලින් කිව්ව IDM කියන්නේ ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර්. මේක FDM ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර්. අපි මේ විදිහට ටිකක් කරලා මෙගාබයිට් 34ක වගේ පොඩි ගාණක් තමයි වෙන්නේ මේක ඩවුන්ලෝඩ් කරගන්නවට යන්නේ data ප්‍රමාණය. දැන් මේ විදිහට මේක ඩවුන්ලෝඩ් වෙනවා. අපි ඩවුන්ලෝඩ් වෙනකන් ටිකක් වෙලා බලන්න. මේ විදිහට ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඒ කියන්නේ දැන් ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයාගේ මේකේ ඩවුන්ලෝඩ් වෙන ලොකේෂන් එකේ මේක ඇති මෙන්න මේ විදිහට FDM 64 setup කියලා ඇති. අන්න ඒක උඩ ඩබල් ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ රයිට් ක්ලික් කරලා ඕපන් කර ගන්න තියෙන්නේ. එතකොට ඔයාලා මෙන්න මේ වගේ මේක පේනවත් දන්නේ මෙන්න මේ වගේ පොඩි මේකක් එනවා select install module කියලා. මෙන්න මේ install for all users recommended කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අර run as administrator දුන්නා මෙන්න message එක එනවා. එතන
එන්න මැසේජ් එක නම් ගොඩක් බොහෝ දුරට ස්ක්‍රීන් රෙකෝඩර් එකේ පෙන්නන්නේ නැහැ. ඒක යස් කරන්න ඔයාලා එන්න මැසේජ් එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ස්ටෝලින් සෙටප් එක ඕපන් වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලගේ ඉන්ස්ටෝලින් සෙටප් එක ඕපන් වෙනවා. මේවා මොකුත් වෙනස් කරන්න යන්න ඕනේ නැහැ. ලොකේෂන් එක කොහොමද තියලා නෙක්ස්ට් කරන්න. ඊට පස්සේ මේකත් නෙක්ස්ට් කරන්න වෙනස් කරන්න යන්න ඕනේ නැහැ. මෙතනදී ඔයාලට create desktop shortcut create quick launch shortcut කියලා දෙයක් තියෙනවා. මේ දෙකට ඔයාලා කැමති නම් ටික් එක off කරගන්න පුළුවන් නැත්නම් ටික් එක තියන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මේකේ ටික් එක තියලා next කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ install කියන බටන් එක click කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපේ මේක install වෙන්න පටන් ගන්නවා. ඔයාලට පේනද මේක බොහොම ඉක්මනට install වෙනවා. අපි install වුණාට පස්සේ බලමු මේ software එක වැඩ කරන්නේ කොහොමද කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක finish වුණා. ඊට පස්සේ අපේ web browser එක open වෙලා congratulations you have successfully installed FDM කියලා පොඩි එයාලගේ website එක load වුණා. අපි එහෙනම් මේක අපේ web browser minimize කරලා මේක finish කියන එක click කරලා අපි දැන් මේ app software එක open කරන් බලමු. මෙන්න මේ විදිහට මගේ desktop එකේ shortcut එකක් හදලා තියෙනවා free download manager එක. මම මේක double click කරලා open කරගන්නවා. අපිට අපේ internet download manager එක open වුණාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. බොහොම සරල interface එකක් අපිට බලා ගන්න පුළුවන්. මෙතන යටින් අපේ download speed එක පෙන්නන එක, ඒ වගේම download list empty කියලා දැන් තියෙනවා අපිට තාම මොකක් download කරන්න නැති හින්දා add new download URL කියලා මෙතන පොඩි message එකක් පෙන්නනවා. අපි දැන් බලමු කොහොමද මේකේ මොකක් හරි දෙයක් download කරගන්න කියලා. මෙතනදී මම සුපුරුදිටම ඔයාලගේ තියෙන ඔයාලා මොකක් හරි download කරගෙන යනවා නම් ඔයාලා ඉස්සෙල්ලාම යන්න ඕනේ ඔයාගේ web browser එකටනේ. ඒ විදිහට අපිත් යමු අපේ web browser එකට. ගිහිල්ලා දැන් මම මෙතනදී මගේ web browser එක පාවිච්චි කරලා මම download කරන්න යන්නේ අපේ Windows 11 ISO file එක තමයි download කරන්න යන්නේ. නැත්නම් ඔයාලගේ කැමති ඔයා download කරන්න යන game setup එක නැත්නම් ඔයාගේ තියෙන software එක තියෙන website එකට නැත්නම් එතනට යන්න. අපි ඒ විදිහට යන්න දැන් මම Windows 11 එක තමයි download කරන්න යන්නේ. මම මේ විදිහට Windows 11 එක download කරන්න Microsoft ලගේම site එකට යනවා. ඔයාලා දැන් මේ විදිහට මට 64 bit Windows 11 English International 64 bit file එක download කරගන්න link එක දැන් available වෙලා තියෙන්නේ මට. ඒ වගේම ඔයාලා මොකක් හරි download කරගන්න යන software එක නැත්නම් game setup එකේ link එකට තියෙන තැනට යන්න කියන්නේ මෙන්න මේ වගේ download button එක තැනට යන්න. ඊට පස්සේ download button එක click කරන්න. හරි දැන් ඒක click කරාට පස්සේ ඔයාලට පේන ඇති මෙන්න මෙතනින් තමයි download වෙන්න ගන්න. මම මේක මේ විදිහට stop කරනවා. ඒ කියන්නේ ඔයාගේ web browser එකේ download වෙන තැනින්ම තමයි download වෙන්න පටන් ගන්නෙ. ඒ කියන්නේ web browser එකෙන්ම තමයි මේක download වෙන්නේ. මෙහෙම download වුණොත් ඔයාගේ හදිසියෙත් current එක ගියොත් මේ download එක එහෙමම නතර වෙනවා. එහෙනම් ඔයාලා කරන්න ඕන මෙන්න මේ ඔයාගේ තියෙන web browser එක download වෙන්න පටන් ගත්තට පස්සේ මේකේ ඔයාට පුළුවන් මේකේ download වෙන එක ගොඩක් මෙහෙම මෙතනින් බලනට වැඩිය මෙන්න මේ වගේ downloads කියලා file එකකට එන්න පුළුවන්. ඔයාගේ ඕනම web browser මෙහෙම තියෙනවා. එතනට එන්න කියන්නේ එතනට ඇවිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ තියෙන මේ download වෙන මොකක් හරි software එකේ නැත්නම් setup එකේ download link එක copy කරගන්න. ඒකට ඔයාලා කරන්න ඕන මෙන්න මේකේ නම් මේ dot තුන තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ copy download address කියලා එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාගේ download address එක copy වෙනවා. ඔයාලට ඔයාගේ තියෙන ඔයාගේ software එකට ඇවිල්ලා මෙන්න මේ plus mark එක click කරලා අන්න එතනට ඒක plus mark එක click කරපු ගමන් enter URL කියන තැනට ඔයාගේ ඒ URL එක paste වෙලා auto paste වෙලා තියෙන්නේ. අපි ඊට පස්සේ කරන්න ඕන මෙන්න මේ okay කියන එක click කරන්න. ඊට පස්සේ okay කියන එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට save to කියලා අපේ මේක save වෙන location එකයි file name එක කියලා මේකේ file name එකයි දීලා තියෙනවා. අපිට මේක වෙනස් කරන්න පුළුවන් location එකත් ඕන වෙනස් කරගන්න පුළුවන්. මම දැන්ට මේ download කියන location එකේම download වෙන්න දෙනවා. ඊට පස්සේ මේ download කියන button එක තමයි සරලවම download කියන button එක click කරන්න තියෙන්නේ. ඒක click කරාට පස්සේ ටිකක් වෙලා යනවා. ඊට ටිකක් වෙලා ගිහිල්ලා මෙන්න මේ විදිහට අපේ මේක download වෙන්න පටන් ගන්නවා. මෙතනදී දැන් ඔයාලට පේන ඇති මෙන්න මේ විදිහට දැන් මේක download වෙන්න පටන් ගත්තා. download speed එක පෙන්නනවා. ඒ වගේම download වෙන්න කොච්චර ලාක් යයිද කියලා පෙන්නනවා. ඒ වගේම තව පොඩි විස්තර වගේක් පෙන්නනවා. දැන් ඔයාලට පේන ඇති මේ විදිහට මේක download වෙනවා. ඔයාලට පුළුවන් මේක ඕනම වෙලාවක pause කරන්න. කියන්නේ මෙන්න මේ button එක click කරලා pause කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ඕන වෙලාව pause කරලා මේක computer shut down කරලා on කරලා වුණත් මේක ආපහු දැන් මම මේ ඔයාලට ඒකට උදාහරණයක් පෙන්නන්නම්. මම මේ app එක close කරනවා. මේ විදිහට මම app එක close කරා. ඔයාලට පේනවා මම මෙතනිනුත් ඒක quit කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ ආයෙත් මේ app එක open කරගන්නවා. ඒ කියන්නේ මම අර download කරගෙන තිබ්බ එක stop කරලා මම අර app එක close කරා. ඒකම අපි current එක computer current එක ගියත් වෙන්නේ අන්න ඒකමයි. ඒ විදිහට මම ඒක කරගත්තා. ඊට පස්සේ දැන් මම ආයෙත් මේ software එක open කරගන්නවා.
ඔයාලට පේන ඇති මේ විදිහට මම software එක open කරගත්තා. ඔයාලට පේන ඇති අර මම කලින් download කර තිබ්බ එක මේ වෙද්දි 100ට එකක් download වෙලා stop වෙලා තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ මේක ආපහුතලයක් start කර ගන්නවා download එක. දැන් ආයෙ download වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඒක ඒ විදිහට අපිට මේ උඩ තියෙන button දෙක ගැන කතා කරන්න පුළුවන්. ඊට පස්සේ ඕනනම් ඔයාලට මෙතන මේක download වෙන එක delete කරලා දාන්න පුළුවන්. ඒ වගේ දේවල් ටිකක් මෙතන බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි මේක අපේ මේ software ගැන කතා කරන්න තියෙන අපිට සරලව මෙච්චරම තමයි අපිට මේක ගැන කතා කරන්න තියෙන්නේ. මේ වීඩියෝ අන්තිම හැරට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලටත් පුළුවන් මේ software එක පාවිච්චි කරලා අර IDM එක නැත්නම් internet download manager සල්ලි ගෙවලා ගන්නේ නැතුව නැත්නම් crack software දාලා ඔයාගේ කම්පියුටර් එක ඔයාගේ තියෙන security එකට තියෙන security එකට බලපෑමක් ඇති කරන්නේ නැතුව මේ වගේ open source free software එකක් පාවිච්චි කරලා ඔයාගේ මේ download කටයුතු කළමනාකරණය කරගන්න මේ වගේ software පාවිච්චි කරලා මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේ මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ like කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා notification icon එක තෝල් කරගන්න. ඒ වගේම අපේ අනිත් social media එකත් එකතු වෙන්න. ඒ වගේ link මම පළල description box එකේ දාලා තියනම්. එහෙනම් අපි තවත් මේ වගේ වටිනා